ඔව්. මේ බබා. ඈ? මේ ගිනි මොනවද අහලා? ඒ ගිනි මොනවද කියලා මන් දන්නේ නෑ. කාලා බලන්න. කෑවොත් මැරුණොත් එහෙම මොකද කරන්නේ? මැරුණොත් එහෙම වල දානවා ඉතින් වෙන මොනවා කරන්නේ? ඔයාට මන් නැති වෙනවනේ. දැන් වලතුර එකක් දන්නේ නෑනේ. ඒක දන්නේ ගහෙන් තමයි අහන්නේ. චූටි මේ කොලේ මොකක් මේ කොලේ බලන්න බබා. මං හිතන්නේ මේකේ මලක් එනවද? මල් නෑ මේකේ. මල් නෑ ගිනි තියෙන්නේ. ඔය කන්න තියෙන්නේ. හ්ම්? කන්නද? හ්ම්. කනවා නම් දෙන්නද කො? ඇයි? ඔයා කන්න ඔය ඊට පස්සේ මං බලන්න. මැරුණොත් ඉතින් මං හිර වෙනවනේ. ඔව් නෑ වල දාන්න. දෙන්නම එකට දෙයක් අවුලක් නෑ. අවුලක් නෑ කිව්වේ මං මැරෙන්න. අවුලක් නෑ මේ ඔයා ඉස්සෙල්ලාම කන්නකො කමක් නෑ. මම පස්සේ කන්න. ඔයා හරි නරකයි බබා. මේක පළතුරක් නෙමේද? අත ගන්න එපා ඉතින් ඔක් අහයි දලඹුව නම්බුවන් ඉන්නවද කොහොමද? මේ කන ඕන නැති දෙයක් නෑ දන්නේ නැති දෙයක් වුණා කමක් නෑ අතපත ගන්න. මේකේ මේ හැම ගහකම එහෙම තියෙන්නේ. චූටි මලක්වත් නෑ නේ. ඔය වෙරළු වගේ අචාර දාලා කන්න තියෙන්නේ. අපි ගෙදර අරන් ගිහලා අචාර දාලා කමුද? මේක? ඔව්. මේ? ඒක තමයි. මේ මිනිස්සු නටන්නේ නැතුව මෙහා යන්න. එතන මේ දකින දකින ගස් අසී හැම එකම කන්න ටිකක් කන්න දෙන්නේ නෑ වගේ. ඒ ගෙදර කෑම නැත්නම් කන්න. බනින්න එපා හරිද? බනින්න එපා කියන්නේ. ඉතින් මේක හරි වැඩක්. මං හරි මේ මම කෘෂිකර්ම වැඩ කරපු කෙනෙක් නෙමෙයි මං දන්නේ නෑ ඕවා.